හායි ගයිස්, කොහොමද ඉතින් ඔන්න කාලෙකින් ඔයගොල්ලන්ට සුපිරි වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් අද මං ගෙනාවේ සුපිරි කීබෝඩ් එකක්, ලංකාවටම එකයි තියෙන්නේ. ඉතින් මේ කීබෝඩ් එකෙන් ඉතින් ඔයාලට පුළුවන් මේකෙන් ලස්සනට මැසේජ් කරන්න වගේම මේකේ ෆීචර්ස් ගොඩක් තියෙනවා ගයිස්. මං ඔයාලට එකින් එක කියන්නම්. ඉතින් මේක තමයි කීබෝඩ් එක. මං ඔයගොල්ලන්ට වීඩියෝ එක අවසන් වෙතේ බලන්න මං මේ ඩවුන්ලෝඩ් කරගන්න විදිය ඉඳලා සෙටප් කරගන්න එක දක්වා මං ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඒක හින්දා තප්පරයක්වත් ස්කිප් කරන්න නැතුව වීඩියෝ බලන්න කියලා මතක් කරන ගමන් මං ඔයගොල්ලන්ට ඉස්සෙල්ලම පෙන්නන්නම් මේකෙන් ටයිපින් කරන්න පුළුවන් විදිය. ඉතින් මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මෙතන තියෙන ස්විච් එකක්. මෙන්න මේක මම මේක ඔන් කරලා පෙන්නන්නම්. මෙතන මේක දැන් ඔන් එකේ තියෙන මේක ඔන් කරලා ගයිස් ඔයාලා මෙහෙම හා කියලා ටයිප් කරොත් මෙතන ඔයගොල්ලන්ට පේනවා කැටයම් එක්ක සජෙස්ට් කරනවා ගයිස්. ඉතින් ඒක මෙහෙම ටයිප් කරලා ඔයගොල්ලන්ට සෙන්ඩ් කරන්න පුළුවන්. ඔහොම මං දැන් බුස්සන්නයි කියලා ටයිප් කරනවා. ආදරේ කියලා ටයිප් කරනවා. ඔහොම සුදු කියලා ඔහොම ඔයගොල්ලන්ට පුළුවන් මේකේ ලස්සන කැටයම් ගොඩක් තියෙනවා. ඒ වගේම ඔයාටම කැටයම් හදාගන්නත් පුළුවන් ගයිස්. ඉතින් මං මෙතන ලංකාව කියලා ටයිප් කරලා මේ මෙතන තියෙනවා ගයිස් කැටයම් ඔයගොල්ලන්ට සෑහෙන කැටයම් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් කැමති විදියට මේ කැටයම් දාලා ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන්. එහෙම ෆීචර්ස් තියෙනවා. ඉතින් මේකේ ඉතින් ඔයාලට ඒ වගේම මේකේ ගයිස් තියෙනවා බූම් ටෙක්ස්ට් එක. මේක ඔයගොල්ලන්ට ඒක වැඩි කරගන්නත් පුළුවන්. මේ මෙතන තියෙනවා ගයිස් බූම් අයිකන් එක. මෙතන අකුණක් වගේ අයිකන් එකක් තියෙන. මේ ක්ලික් කරාම මෙහෙම මේකේ 100ක් වුණත් ඔයගොල්ලන්ට එකපාර යවන්න පුළුවන් ගයිස්. ඉතින් මේකේ තව තියෙනවා ගයිස් වේව් ඇනිමේෂන් එක. මේක ඔෆ් කරගන්න පුළුවන්. ඔක්කොම ඔන් ඔෆ් කරලා තියෙන පේනවා ඔයගොල්ලන්ට යටින් තිබ්බ වේව් එක නැති වුණා. මං ආයෙ දාලා පෙන්නන්නම්. මේ යටින් පල්ලෙන් දිය ඇල්ලක් වගේ යන එක ඔන් ඔෆ් කරලා තියෙන්නේ. ඒ වගේම මේකේ තියෙනවා යුනිකෝඩ් කන්වර්ටර් එක තියෙනවා. ඒ කියන්නේ ෆොන්ට් සිංහල ෆොන්ට් ටයිප් කරද්දී ඔයගොල්ලන්ට ඒක ඔන් කරගෙන ඒ විදිහට ටයිප් කරන්න පුළුවන්. මේ ස්විච් එක ඔන් කරගෙන එහෙම තියෙනවා. ඒ වගේම සිංහල ටයිප් කරන්න පුළුවන්, ක්ලිප් බෝඩ් එක තියෙනවා, iOS emoji. ඒ වගේම මේකේ සුපිරි ෆීචර්ස් එකක් තියෙනවා තව ගයිස්. ඔයගොල්ලන්ට පෙන්නන්න එක ටක් ගාලා හායි කොහොමද කියලා මං ටයිප් කරනවා. කොහොමද කියලා ටයිප් කළා මෙතන පේනවා ගයිස් ට්‍රාන්ස්ලේට් බටන් එකක් තියෙනවා. මේක ක්ලික් කරපු ගමන් ගයිස් ඔයගොල්ලන්ට පේනවා ඇති hi how are you කියලා මෙහෙම ඉංග්‍රීසියෙන් කන්වර්ට් වුණා. ඒක ඒ වෙලෙම සෙන්ඩ් කරන්නත් පුළුවන්. ඒ වගේම මේක ඔහොම කොපි කරගෙන ගයිස් මෙහෙම කොපි කරගත්ත ගමන් ඔයාලට නොටිෆිකේෂන් එකක් එනවා බලා ගන්න පුළුවන්. ඒක අනිත් පැත්තට ට්‍රාන්ස්ලේට් වෙලා. ඉතින් ඔයගොල්ලන්ට ප්‍රොෆෙෂනල් විදියට ඕන කෙනෙක් එක්ක මේකෙන් ටයිප් කරලා චැට් කරන්නත් පුළුවන් ගයිස්. ඉතින් වැඩි කතා බහ නැතුව මං ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරගන්න විදිහ කියලා දෙන්නම්. ඉතින් ඔයාලට ගන්න තියෙන Google Play Store එකට යන්න ගිහිල්ලා මෙතන සර්ච් කරන්න ගයිස් Teddy keyboard කියලා මෙහෙම සර්ච් කරාම ගයිස් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන මේ උඩින් එනවා මෙන්න මේක. මෙන්න මේ කීබෝඩ් එක රයිට්. හොඳට මතක තියාගන්න මෙන්න මේක Teddy keyboard කියලා මෙහෙම තියෙනවා. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරගෙන ඕපන් කරගන්න තියෙන්නේ. ඉතින් මං දැන්ටමත් මේ ඇකවුන්ට් එක හදාගෙන තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ගේ වැඩ කරන ඕනම නම්බර් එකක් ටයිප් කරලා ඇකවුන්ට් එකක් හදාගෙන ගයිස් මෙතෙන්ට එන්න. ඊට පස්සේ ආවට පස්සේ මෙතන enable කියලා තියෙනවා. ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලන්ගේ තියෙන Teddy keyboard කියන එකට මෙහෙම ටික් එක දාලා නැත්තම් මෙතනින් ටික් එක දාලා ඕකේ කරලා මෙතනින් select keyboard දීලා ඔයගොල්ලෝ කීබෝඩ් එක සෙටප් කරගන්න. ඒ වගේම මේකේ themes තියෙනවා ගයිස්, RGB තියෙනවා, normal themes තියෙනවා. මෙහෙම ඉතින් ලස්සනට තියෙනවා. මං දැන්ට ලස්සන හින්දා RGB එක දාගෙන තියාගන්නවා. ඒකම ඔයගොල්ලොන්ගේම බැක්ග්‍රවුන්ඩ් එකට ෆොටෝ එකක් දාන්නත් පුළුවන්. ඉතින් ඔහොම දාන්න පුළුවන්. ඒ වගේම settings වල ගයිස් මේකේ තියෙනවා ඔක්කොම ඔන් ඔෆ් කරලා තියෙන්නේ. ඉතින් මේ ට්‍රාන්ස්ලේට් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් ගයිස්. මේ ට්‍රාන්ස්ලේට් වෙන්න ඕනේ භාෂාව ඔයගොල්ලන්ට සිලෙක්ට් කරන්න පුළුවන්. ඉතින් ඒ ටික ඔයගොල්ලන්ට කැමති විදිහට බලලා ඒ ටික කරගන්න. ඉතින් මේ විදිහට මේකේ සවුන්ඩ් තියෙනවා ඔක්කොම ගයිස් මේකේ ඔක්කොම තියෙනවා ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් සුපිරිම කීබෝඩ් එකක්. ඒ වගේම තමයි මේ තියෙන බූම් ටෙක්ස්ට් එක. ඉතින් මේක ඔයාට අවශ්‍ය නැත්තම් මේක ඔෆ් කරගන්න පුළුවන් ඔයාට රයිට්. මේක ඔන් කරලා ඔයාට පුළුවන් මේක 100 දක්වා මෙහෙම වැඩි කරගන්න. දැන් ඔයා මෙතන මම වැඩි කරන්නම් 30ක් දාලා රයිට්. ඔන්න මං 30ක් දාලා මගේ චැට් එකට ගිහින් මං සාමාන්‍යයෙන් හයි කියලා දාලා මං මේක ක්ලික් කරනවා. ඊට පස්සේ මේකෙන් 30ක් යනවා ගයිස්. මේ බලන්න ඔයගොල්ලන්ගේ යාළුවෙක්ට වුණත් මේකෙන් ආතල් එකක් දෙන්න පුළුවන්. ඉතින් කැමති නම් ඒ වගේම මේකේ තියෙනවා ගයිස් ෆොන්ට් තියෙනවා මේ ඒවා ඉතින් ඔයගොල්ලෝ බලන්න. ඉතින් මේක ඔන් ඔෆ් කරලා තියෙන්නේ. සුපිරි කීබෝඩ් එකක්. ඔන්න ලස්සන ටයිප් කරන්න පුළුවන්, කැටයම් ඔක්කොම තියෙනවා. ඉතින් Play Store එකේ තියෙන දැනට තියෙන සුපිරිම කීබෝඩ් එක තමයි මේක ගයිස්. ඉතින් අනිවාර්යෙන් ඩවුන්ලෝඩ් කරලා try කරලා බලන්න. එහෙනම් ගයිස් තවත් දවසක මේ වගේ සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් හැමෝටම goodbye, see you..